සුබ දවසක් වේවා යාළ හැමෝටම. අපි අද කතා කරන්න යන්නේ CSS HTML හා JavaScript යොදාගෙන develop කරපු 2D game එකක් ගැන. දැන් අපි බලමු කොහොමද මේ game එක play වෙන්නේ කියලා. හරි. මුලින්ම මේ game එක start වෙන්න enter key එක press කරනවා. ඒ වගේම අපිට බාධකයක් නැතිව ඕන නම් space bar එක press කරන්න පුළුවන්. මෙන්න ස්පේස් බාර් ප්‍රෙස් කරලා ඒ බාධකයේ උඩින් ජම්ප් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම බාධකයේ උඩින් පනින්නේ නැතුව බාධකේ හැප්පුණොත් එතනින් ගේම් එකෙන් අවුට් වෙනවා. ගේම් එක එන්ඩ් වුණාට පස්සේ ගේම් ඕවර් කියලා රැකෙනවා. සමගම අපිට අපේ ස්කෝ එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉන්ට යටින් අපිට බලා ගන්න පුළුවන් ට්‍රයි අගේන් කියන බටන් එක. මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරාම අපිට පුළුවන් නැවතත් අලුත් ගේම් එකක් ප්ලේ කරගන්න. ඉතින් මේ කලින් වගේම එන්ටර් එක ප්‍රෙස් කරලා ගේම් එක ස්ටාර්ට් කරලා බාධක මැද්දෙන් යාමට ස්පේස් බාර් එකක් යූස් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ 2D ගේම් එක ප්ලේ කරන්න.